ඔන්න යාළුවනේ ඔයාලට ඉතාම වටින සාමාන්‍යයෙන් ගෙදරක තියන්න ඕන ගෙදරක තියෙන්නම ඕන විශේෂ කට්ටලයක් අපි ගෙනාවා. මේක මං ඔයාලට විස්තර කරන්නම් එකින් එක. මේක මල් බුදු ඔබ හැම ගෙදරකම බුදු පහන තියෙනවා නම් ඒ බුදු පහන තියෙන ගෙදර මේ මල් ආසනයට මල් ටික තියන්න මේ භාජනය මේක බලන්න. ඔන්න මේ භාජනය සමග ලස්සනම පහනක්. බලන්න මේ පහන. මේකට පොල් තෙල් දාලා පහන් තිරය මේ ඇතුළට දාන්න තියෙන්නේ. මේක ආරක්ෂිත ඉතාම වටින පහනක්. ඉතාම ආරක්ෂිතයි. පොල් තෙල් ටික හැලෙන්නේ නැහැ. ඒ වගේම සත්තුන්ට මේක ඇතුළට යන්න බැහැ. ඒ වගේම පහන ලස්සනට පහන් තිරය ගන්න පුළුවන් විදියට හදලා තියෙනවා. ඉතාම ආරක්ෂිත පහනක්. මේක පොඩි ළමයින්ට හානියක් සිද්ධ වෙන්නේ නෑ. ඒ වගේම මේ පහන වැටිලා පහන් තිරේ වැටිලා හානියක් වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් අඩුයි. ඒ වගේම පැන් භාජනය. බලන්න ඉතාම වටින ලස්සන පැන් භාජනයක්. ඒත් එක්කම හඳුන් කූරු රඳවනයක්. ඉතාම අනර්ඝ විදියට නිමවන ලද හඳුන් කූරු රඳවනයක්. මෙන්න මේ බුදු පහනට අපි ඒ අවශ්‍ය පිළිවෙත් සිදු කරද්දී අවශ්‍යම වෙන මේ කට්ටලය අපි ඔයාලට ඉතාම සාධාරණ මිලකට ඩිලිවරි පහසුකම් සපයලා ඔබගේ නිවසටම ගෙනල්ලා දෙන්න සූදානම් කරලා තියෙනවා. ඔබට අවශ්‍ය නම් මේක ඉල්ලුම් කරන්න. ඉතාම සාධාරණයි, රුපියල් 1200ක වගේ මුදලකට ඔබට මේ බඩු සියල්ලම අපි ඩිලිවරි කරලා දෙනවා. එහෙමනම් කැමති අය ඉන්නවා නම් අවශ්‍ය අය ඉන්නවා නම් කතා කරන්න. වෙනද වගේම 071 835 835 0, එහෙමත් නැත්නම් 075 11 70 710. එහෙනම් සුබ රාත්‍රියක් සියලු දෙනාටම. හොඳයි යාළුවනේ, එහෙනම් අපි ගිහින් එන්නම්.